හදන්න යනවා චොක්ලට් ලාවා කේක් එකක්. ඉතින් අපි ඒකට බඩු ගන්න තමයි දැන් යන්නේ. අපි ගිහිල්ලා බඩු ටික අරගමු. හය මොනහයි. මේක එච්චර හේවි නෑ. මේක ගන්න මේක රෝස පාට එකක් තියෙනවා. මේක හොඳයි. මික්ස් කරන්න නේද? එකක් කැරියද? මේක හැබැයි උයා හදන්න. කීව ගන්න දුන්නේ නැහැ. මම මෙතන තියෙනවා බටර් ග්‍රෑම් 100ක්. එතකොට චොක්ලට් ඩාර්ක් චොක්ලට් මේ මම ගත්තේ කුකින් චොක්ලට් ග්‍රෑම් 240ක් ගන්නවා. දැන් මෙතන තියෙන්නේ 120යි මම තව ප්‍රමාණයක් ගන්නවා. මොකද මම වඩා පෝෂන් එක ඩබල් කරා. මෙතන මම චොක්ලට් කුඩු ග්‍රෑම් 20ක් ගන්නවා. chocolate powder butter අපි දැන් ඩබල් බොයිල් කරලා මෙල්ට් කරගන්න තමයි යන්නේ. ඉතින් pan එකේ වතුර ටික රත් වෙනවා. රත් වුණාට පස්සේ අපි මේක දාලා මෙල්ට් කරගන්නවා. butter එක මෙතන මෙල්ට් වෙනවා. මෙල්ට්ලා තියෙන්නේ විනාඩි 5ක් විතර ගියානේ. මේක හදන්න සීනි ග්‍රෑම් 80ක් ඕනේ. එච්චර අපි සීනි දාන්න සීනි ග්‍රෑම් 60ක් වගේ තමයි දාගන්නේ. බලමු 60ක් තියනවද කියලා. ගෙදර තිබ්බ සීනි ටික වෙන කොටක් නේ. කැටක් තියෙනවා. කැට දිය වෙයි. 60ක් කැට එකයි. හරි. මේ වගේ ප්‍රමාණයක් අපිට සීනි ඕන. පිටි එක අපි පෙරා ගන්නවා. පෙරනවා කියලා නේ කියන්නේ. මෙහෙම පෙරා ගන්නවා. ඩවුන් වෙනවා. මෙතන මට උදව්වක් කරන්න මේක වට පුළුවන් නේ වල. මම ආයෙත් කියන්නම් මොනවද ඕන වෙන්නේ කියලා. අපිට ඕන වෙනවා කේක් ෆ්ලා ග්‍රෑම් 160ක් ඕන වෙනවා. ඊට පස්සේ විතර 4ක් ඕනේ. ඊට පස්සේ චොක්ලට් මෙල්ට් කරපු එක. සීනි ග්‍රෑම් 80ක් ඕනේ මම හදන ප්‍රමාණයට. හැබැයි මම ගත්තේ ග්‍රෑම් 60ක් විතර. මම ඉතර ගත්තේ නැහැ. පැන් රසට ගන්න පුළුවන් නම් ඕනේ නම් හිමනවා. ඊපස්සේ බටර් චුට්ටක් ඕනේ. මොකද අන්තිමට අපි දාන කප් කේක් මෝල්ඩ් එකට චුට්ටක් ඒක ගන්න ඕන හින්දා. ඉතින් මුලින්ම කරන්නේ අපි බිත්තර ටික දාන්න. එතනට බිත්තර 4ක්. මේක ෆස්ට් ටයිම් තමයි මම හදන්නේ. මේක වෙන channel එකකින් මම බලාගෙන හදන්නේ. කොහොම ඒත් දන්නේ මම ජීවිතේට හදලා නැහැ චොක්ලට් ලාවා කේක්. අපි ගත්ත මෙෂර් කරගත්ත සීනි ටික දා ගන්නවා. කැමති මේක විස් කරගන්න තමයි තියෙන්නේ.
මේක සීනි ටික දිය වෙනකම් විස් කර ගන්න ඕනේ. අපිට මේක විස් කරද්දි තේරෙනවා සීනි කැට අහුවෙන්නේ නැති වෙන්න විස් කර ගන්න ඕනේ. මේක හොඳට දිය වුණාට පස්සේ සීනි ටික දිය වුණාට පස්සේ මම දැන් ඇඩ් කර ගන්නවා. මම දැන් ඇඩ් කර ගන්නවා මෙල්ට් වෙච්ච චොක්ලට් ටික. මෙල්ට් කරගත්ත චොක්ලට් ටිකක් මෙහෙම දාගන්න. මේ චොක්ලට් ටිකත් බිත්තර එකයි මෙල්ට් කරගත්ත චොක්ලට් ටිකත් හොඳට මික්ස් කරගන්න ඕනේ. මෙන්න මේ ආකාරයට මික්ස් කරගන්න. මෙන්න මේ ආකාරයට ඔයගොල්ලෝ මික්ස් කරගන්න. මික්ස් කරගන්න. ඒත් එක්කම අපි එයා ෆ්‍රයි එක සෙල්සියස් අංශක 180 තියලා මිනිත්තු 2ක් විතර ප්‍රීහීට් කරගන්න ඕනේ. ඒක තමයි අපි දැන් කරන්නේ. අන්තිමට අපි ඇඩ් කරගන්නවා මේ පිටි ටික. අපි හදාගත්ත පිටි ටික අපි දාගන්න. ටික දාමු. මොකද අපි වෙනම් බෝල් එකකට බටර් ටිකක් මේ වගේ කලවම් කරගන්නවා. ඊට අපි මේක ඊට පස්සේ මේ කප් කේක් මෝල්ඩ් එකට දාන්න යන්නේ. ඒ නිසා පස්සේ මේ වගේ පොඩ්ඩක් කාගන්න. හදාගත්ත බැටර් එක මේකට දාන්න තමයි යන්නේ. මේ විදිහට අපි දාගන්න. කොහොම හිතන්නේ? ඔය හිතනද මේක හොඳට එයි කියලා? ඔය හිතනද මේක හොඳට එයි කියලා? එයිනේ හැබැයි. මේක ලාවා කේක් කියලා තමයි මම හදන්නේ. ඒත් මට පොඩ්ඩක් හදුවට පස්සේ තේරෙනවා මේ බැටර් එක නිකන් මේ ටිකක් තික් වගේ. තික් වැඩි කියලා. ඒ තියෙන වීඩියෝ එකට වඩා මම දන්නේ මොකක් හේද කියලා ඒත් කන්න පුළුවන් වෙයි කියලා හිතනවා. මේ විදිහට අපි මේකේ 6ටම දා ගන්නවා. ඉත් එක ප්‍රමාණයක හදන්න තිබ්බේ අපිට නේද? මේ විදිහට අපි මෝල්ඩ්ස් 5කට දැම්මා. තව රස වැඩි වෙන්න කියලා අපි තව ඩාර්ක් චොක්ලට් එහෙනම් මැදින් දාන්න තමයි හදන්නේ. දැන් හදන්නේ මේක ඇතුළට දාගන්න. මේ ටික අපි මේක ඇතුළට දාගන්න. මේ විල ප්‍රීහීට් වෙච්ච එයා ෆ්‍රයි එක ඇතුළට අපි මේ 6 පරිස්සමට දාගන්න. පරිස්සමට දාගන්න ඕනේ මෙන්න චොර කරගන්න ඇති. 3ක් දාගත්තා, ඊටු 3ක් දාගන්න. මෙන්න මේ විදිහට අපි 6ක් දාගත්තා. දැන් අපි මේක එයා ෆ්‍රයි එකේ දාන්න යන්නේ. මේක දාන්න ඕනේ සෙල්සියස් අංශක 180කට විනාඩි 6ක් කියලා තමයි තියෙන්නේ. විනාඩි 6කට දාලා බලමු. අපේ කේක් එක ලස්සනට ඇවිල්ලාද නැද්ද කියලා මට නම් පොඩි සැකයක් තියෙනවා කොහොම වෙයිද නැද්ද කියලා. අපි බලමු. ඩන්ඩරන්ඩර. වාව්. ලස්සනට තියෙනවා. පෙනුම නම් ගොඩක්
ලස්සන. ඕකේ වගේ නේද? දැන් අපි බලන්නේ ඇතුලේ ලාවාවක් තියනවද නැද්ද කියලා. මේක මෙහෙම එළියට ගන්නවද කොහොමද ගන්න? එළියට ගමනේ. එළියට ගන්න නැත්තම් පේන්නේ එළියට අරගන්න. මම හිතන්නේ ලාවා තියෙනවා. ලාවා තිබේ. නිත්‍යව. මෙහෙම තමයි අපි හදපු චොක්ලට් ලාවා කේක්. ලාවා ඇතුලේ තියෙනවා. කාලේ බලමු කොහොමද කියලා. මාරම රසයි. තව ගාලා කනවා. හොඳටම ආවා. මම හිතුවේ මේක හදද්දි අර චොක්ලට් ලාවා කේක් එකේ එන ලාවා එක වගේ එන්නේ නැති වෙයි කියලා. මොකද අපි හදද්දි බැටර් එක ටික තික් වුණානේ. ඒ වුණාට මාරම රසයි. මං හිතන්නේ මම මේ වෙනකල් හදපු රසම කේක් එක ෆස්ට් ටයිම් try කරේ මරුවට ආවා. දැන් වා කියන්න බලන්න මේක රහද කියලා. රහයිද? එහෙමයි නේ. එහෙනම් තවත් වීඩියෝ එකකින් අපි ආයෙත් හම්බෙමු. බයි බයි.